රුධිරයේ ඇති කණිකා රහිත සුදු රුධිරාණු වර්ගය වන්නේ නියුට්‍රොෆිල, ඉයොසිනෝෆිල, මොනෝසයිට, බේසොෆිල. අපි මුලින්ම රුධිරේ සංයුතිය ගැන පොඩ්ඩක් සාකච්ඡා කරලා ඊට පස්සේ උත්තරයට එමු. මම ඔයාලට මේක සාකච්ඡාව පහසු කරන්නත් එක්ක මේක පොඩි සටහනකින් වීඩියෝ එකේම ඉදිරිපත් කරන්නම්. ඒ ගමන් මම පොඩ්ඩක් ඒක පැහැදිලි කරලා දෙන්නම්. රුධිරේ ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. රුධිර ප්ලාස්මය සහ රුධිර සෛල විදිහට. මෙතනදී මෙන්න මේ රුධිර සෛල අපහු ප්‍රධාන කොටස් තුනකට අපි බෙදෙනවා. රතු රුධිරාණු, නැත්නම් රක්තාණු, සුදු රුධිරාණු, ඒ වගේම රුධිර පට්ටිකා. රතු රුධිරාණු කියන්නේ දිව්‍ය අවතල මණ්ඩලාකාර සෛල. ඊට පස්සේ ඒවට න්‍යෂ්ටියක් නැහැ. අපි මේවා ගැන විස්තර කිහිපයක් දන්නවා. සුදු රුධිරාණු තමයි මෙතනදී ආපහු නැවත බෙදෙන්නේ. මේ සුදු රුධිරාණු මුලින්ම කොටස් දෙකකට බෙදෙනවා. කණිකා සහිත සුදු රුධිරාණු සහ කණිකා රහිත සුදු රුධිරාණු විදිහට. කණිකා සහිත සුදු රුධිරාණු වර්ග තුනයි නියුට්‍රොෆිල, ඉයොසිනෝෆිල සහ බේසොෆිල. එතකොට කණිකා රහිත සුදු රුධිරාණු වර්ග දෙකයි මොනෝසයිට සහ වසා සෛල. ඒ නිසා දීලා තියෙන උත්තර වලින් කණිකා රහිත සුදු රුධිරාණු වර්ගය වෙන්නේ මොනෝසයිට. උත්තරය අංක 3.